Hello friends, ඉතින් ඔන්න අපේ අලුත් වීඩියෝ එක අද අපි බලමු Gemini එකෙන් කොහොමද වීඩියෝ හදන්නේ. Gemini on කරගෙන create picture ගිහිල්ලා create photo ගිහිල්ලා මෙන්න මේ වගේ තෝරගන්න. මම මෙතනින් මේ වගේ ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන් guys. මම මෙන්න මේක තෝරගෙන මගේ ෆොටෝ එක තියෙනවා මේකේ ගැලරි එකේ. මම මෙන්න මේ ෆොටෝ එකක් තෝරගත්තා. අඳුරගේ එකක්. ඊට පස්සේ මම දැන් මේක දානවා මේක මේ විදියට හදලා දෙන්න කියලා. මේක මේ විදියට හදලා දෙන්න කියලා මෙහෙම ටයිප් කරගෙන හදලා දෙන්න. හදන්න කිව්වොත් හරි මෙහෙම ටයිප් කරගත්තාන් පස්සේ මෙන්න මේ විදියට අපි ඒක යට යවුවම ටික වෙලාවක් යනවා මේක එන්න. ක්‍රියේට් ෆොටෝ මෙහෙම ඇවිල්ලා ඊට පස්සේ ටිකකින් මෙහෙම කැරකිලා හැදෙනවා අපේ වීඩියෝ එක. ගයිස් මම කියන්න ඕනේ මේ අපේ අලුත් වීඩියෝ එක. ජෙමිනි එකෙන් කොහොමද ෆොටෝ හදන්නේ කියලා. ඔයාලා එහෙනම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, මේ වීඩියෝ එක ලයික් කරන්න අමතක කරන්න එපා. මෙන්න ගයිස් ෆොටෝ එක හැදිලා ඉවරයි. මෙන්න පික්චර් එක ලස්සනට හැදිලා ඇවිල්ලා තිනවා. ටිකක් කිලිටු ෆොටෝ එකක් තමයි. ඒ වුණාට අපි ඊළඟ එකත් හදන්න බලමු. අපි මේක සේව් කරගන්න මෙන්න මෙතනින් ගයිස්. ඔයාලට එහා පැත්තේ තියෙන ෂෙයා බටන් එකෙන් ෂෙයා කරන්න පුළුවන්, කොපි කරගන්න පුළුවන්, ඒවා ඔක්කොම කරගන්න පුළුවන්. ඊට පස්සේ දැන් අපි දෙවෙනි ෆොටෝ එක හදන්න බලමු. මෙන්න මේ විදිහට දෙවෙනි ෆොටෝ එක හදාගන්න ගයිස්. අපි මෙතනින් ඉමේජ් එක තෝරන්න යන්න. ඒ ඉමේජ් එක තෝරන්න අපි යමු මේ ෆොටෝ එකම. මේ රූපය ඉන්න කෙනා නිවුස් වලින් ඉන්නවා වගේ කියලා තමයි මම යවන්නේ මැසේජ් එක. ඉන්නවා වගේ හදලා දෙන්න. නිවුස් වල ඉන්නවා වගේ හදලා දෙන්න. හදලා කියලා දැම්මම දෙන්න ඕනෙත් නෑ ඉතින්. ඒ ෆොටෝ එකත් හැදෙනවා ගයිස්. ඉතින් අවුලක් නෑ. ඔන්න ඒක හැදෙනවා ටික ටික. ඒක හැදෙනකන් අපි බලන් ඉමු ඉතින්. ටික වෙලාවක් යනවා ගයිස් මේක හැදෙන්න. ටිකක් වෙලා යනවා. ඔන්න ඉතින් දැන් නෝ බනානා නෙමෙයි. Create your picture හැදිලා ඉවරයි. ඔන්න දැන් මෙන්න ෆොටෝ එක ආවා ගයිස්. ඔන්න ෆොටෝ එක මෙන්න මේකේ නිවුස් හදන එක තියෙනවා. ලස්සනට තියෙන ලයිව්. අයි සුපිරි පික්චර් එක ඈ. ඔයගොල්ලොත් හදලා බලන්න ඕනේ. තව ෆොටෝ එකක් හදන්න තියෙනවා. අපි මේක ඩවුන්ලෝඩ් කරගමු. ඊළඟට ඔන්න ඉතින් තුන්වෙනි පික්චර් එක අපි හදමු. මේ විදියට අපි දැන් මේක දැක්කනේ දැන් ඔයාලා. දැන් ඔයාලා ටයිප් කරගන්න ඕනේ. මේ කෙනා BMW එකක නැගලා ඉන්නවා වගේ, BMW එකක ඉන්නවා වගේ වටේට පොලිසියෙන් එනවා වගේ. මෙන්න මම ටයිප් කරන විදිහට ඔයගොල්ලෝ ටයිප් කරගන්න. ෆොටෝ එකක් කියලා දැම්මා. ඊට පස්සේ ඔන්න ඒක ටික ටික ක්‍රියේට් වෙනවා. ඔන්න ඉතින් ඒක හැදිලා ඉවරයි. ඒක පට්ට ඉක්මනට ආවා හැබැයි. මෙන්න තියෙනවා ගයිස් ෆොටෝ එකයි සුපිරි ඈ. මෙන්න BMW එක සුපිරියයි, සුපිරි ඈ. මෙන්න ශ්‍රී ලංකා පොලිසිය අත දානවා. සුපිරි පික්චර් එක. අපි ඒකත් ඉතින් ඩවුන්ලෝඩ් කරගමු. ගයිස් ඉතින් ඔන්න ඉතින් ඒකත් හදලා ඉවරයි. ඔන්න ඉතින් අදට අපේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් ගයිස් ඔන්න ඉතින් අදට මම යනවා. Good bye. See you again next day. අපි ඊළඟ දවසක හම්බෙමු. එහෙනම් ගයිස් ඔන්න අදට මම ගියා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..